කොහොමද ඔයාලා හැමෝටම අදත් සාදරයෙන් පිළිගන්න අපේ YouTube channel එකට. ඉතින් අපි ඔයාලට අදත් අලුත් වාක්‍ය රටාවක් අරගෙන ආවා. ඒ තමයි present perfect continuous කියන වාක්‍ය රටාව. ඉතින් මේ වාක්‍ය රටාවත් ඉගෙන ගත්තට පස්සේ ඔයාලට සිංහලෙන් හිතන ඕනම දෙයක් ඉංග්‍රීසියෙන් කියන්න තවත් හැකියාව වර්ධනය වෙනවා. ඉතින් වෙනද වගේම ආදරෙන් මතක් කරනවා අපේ වීඩියෝස් ලයික් කරන්න, channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න වගේම එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න. හරි. අපි අද කතා කරන්න යන්නේ මේක තාම ඉවර නෑ කියන අදහස දැක්වෙන සිංහල වාක්‍ය. ඉංග්‍රීසියෙන් කොහොමද කතා කරන්නේ කියලා බලන්න. ඒ කියන්නේ කාලයක් තිස්සේ කරගෙන එන දේවල්. අතීතයේ යම්කිසි දවසක පටන් අරගෙන ඔයා එදා ඉඳලා කරගෙන ඇවිල්ලා අදටත් මේ මොහොත වෙන විටත් කරන දේවල්. අන්න ඒ වගේ වාක්‍ය කතා කරන්න අපි present perfect continuous කියන වාක්‍ය රටාව යොදා ගන්නවා. ඉතින් එහෙම කිව්වට මන්දි අපි මේ වාක්‍යවලට උදාහරණ මොනවද කියලා සිංහලෙන්ම බලලා මේ අවස්ථාව අඳුනගෙනමු. ඊට පස්සේ ඔයාලට ගොඩක් දේවල් ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන්කම හම්බ වෙනවා. හරි. අපි බලමුකෝ උදාහරණ. පළවෙනි වාක්‍ය මම අවුරුදු 20ක් තිස්සේ උගන්වනවා. ඉතින් එහෙම කිව්වහම මම උගන්වන එක නතර කරලද? නැහැ. මම දැනටත් උගන්වනවා. මීට අවුරුදු 20කට කලින් පටන් අරගෙන දීර්ඝයෙන්ම කරගෙන ඇවිල්ලා අද වෙනකොටත් මම ඒ දේ කරනවා. මම අවුරුදු 20ක් තිස්සේ උගන්වනවා. මේ වාක්‍යයේ අදහස ගොඩක් පැහැදිලි වෙන්නේ මේ අවුරුදු 20ක් තිස්සේ කියලා තියෙනවනේ. ආන්නේ කොටසි. ඉතින් අන්න ඒ වගේ වාක්‍ය තමයි මේ present perfect continuous වාක්‍ය වලින් කතා කරන්නේ. බලන්න ඉතුරු උදාහරණ ටිකක්. අපි දවස් 3ක් පුරාවට සංචාරය කරමින් ඉන්නේ. නැත්නම් සංචාරය කරනවා. ඇය පැයක් තිස්සේ බලන් ඉන්නවා. ඔවුන් සති දෙකක් තිස්සේ ඒක හදමින් ඉන්නේ. නැත්නම් ඔවුන් සති දෙකක් තිස්සේ ඒක හදනවා. කියන්නේ දැනටමත් හදනවා. අපි මාසයක් තිස්සේ ඉංග්‍රීසි පාඨමාලාවක් හදාරමින් ඉන්නවා. අන්න ඒ වගේ වාක්‍ය. අපි දැන් බලමු මේ වාක්‍යයක් කොහොමද ඉංග්‍රීසියෙන් හදාගන්නේ කියලා. අපි වෙනද වගේම සමීකරණයක් දෙනවා. ඊට කලින් මේ have been සහ has been කියන වචන දෙක ඔයාලා අඳුර ගන්න. මෙයාලා මේ වාක්‍ය රටාවේ සුවිශේෂී වචන. හරි අපි බලමු සමීකරණය. සබ්ජෙක්ට් එකක් එක්ක මේ has been හරි have been වචනය යෙදිලා ඊට පස්සේදී verb එක එහෙම නැත්නම් ක්‍රියාපදයේ ඒකේ ing ස්වරූපයෙන් යෙදෙනවා. ඊට පස්සේ ඔබ්ජෙක්ට් එක. ඒ කියන්නේ මොකක්ද? ක්‍රියාවට යටත් වෙන කෙනා සඳහන් කරනවා. ඉතින් අපි මේ සමීකරණය තවදුරටත් පැහැදිලි කරගමු. අපි ඕනම වාක්‍යයක සබ්ජෙක්ට් එක. එහෙම නැත්නම් ක්‍රියාව කරන කෙනානේ මුලින් තියන්නේ. ඊට පස්සේ අපි කිව්වා has been හරි have been හරි යොදනවා කියලා. ඉතින් අපි බලමු have been හරි has been හරි කියන්නේ මොකක්ද කියලා. I, we, they, you කියන pronoun එහෙම නැත්නම් සර්වනාම පද සහ plural nouns ඒ කියන්නේ බහුවචන නාම පද එක්ක have been තමයි අපි භාවිත කරන්නේ. ඊළඟට he, she, it කියන සර්වනාම පද සහ ඒකවචන නාම පද එක්ක අපි has been තමයි යොදන්නේ. එතකොට අපි වාක්‍ය ක්‍රියාව කරන කෙනා මෙයාලගෙන් කවුද කියලා බලලා ඒකට ගැළපෙන විදියට have been හරි has been හරි යොදන්න ඕන. ඊළඟට මම කිව්වා verb එක. එහෙම නැත්නම් ක්‍රියාපදයේ ඒකේ ing form එකෙන් තියන්න ඕන කියලා. ing form එක කියන්නේ අපි බලන්න eat කනවා කියන ක්‍රියාපදයේ eat, ate, eaten සහ eating අගට ing යොදනු ස්වරූපයක් තියෙනවනේ. අන්නේ ස්වරූපය තමයි මේ වාක්‍ය රටාවේදී භාවිතා කරන්නේ. හරි අපි මේ ඔක්කොම පැහැදිලි වෙන්න වාක්‍යයක් ගොඩනගමු. අපි දවස් 3ක් පුරා සංචාරය කරනවා. ඒ කියන්නේ මෙයාලා දවස් 3කට කලින් පටන් අරගෙන සංචාරය කරන තවමත් සංචාරය කරනවා. එහෙනම් present perfect continuous වාක්‍ය රටාව. අපි we එක අපි යොදන්නේ have been. we එක have been. ඊළඟට සංචාරය කරනවා කියන්නේ travel. ඒකේ ing form එක traveling. දවස් 3ක් පුරා. දවස් 3ක් තිස්සේ. for 3 days. දවස් 3ක් 3 days. දවස් 3ක් පුරා. එහෙම නැත්නම් දවස් 3ක් තිස්සේ for 3 days. එහෙනම් වාක්‍ය ගොඩනගමු. We have been traveling for 3 days. ඊළඟ වාක්‍ය
ඔහු සති දෙකක් තිස්සේ තාප්පය පින්තාරු කරනවා. ඔහු he එක්ක අපි කිව්වා has been. ඊට පස්සේ පින්තාරු කරනවා පාට කරනවා paint. එහෙනම් he has been painting. මොකද්ද පින්තාරු කරන්නේ? තාප්පය object එක the wall. කොච්චරක් කාලයක් තිස්සේද? for 2 weeks. සති දෙකක් තිස්සේ. He has been painting the wall for 2 weeks. හරි අපි බලමු ඊළඟ වාක්‍ය. මම අවුරුද්දක් තිස්සේ පරිගණක පාඨමාලාවක් හදාරනවා. එහෙම නැත්නම් හදාරමින් ඉන්නවා. මේ වාක්‍ය present perfect continuous. I have been studying a computer course for 1 year. එතකොට මේ වාක්‍ය දිගට තියනවා වගේ පෙනුනට ඔයාලට මේ වාක්‍ය හදාගන්න පුළුවන්. subject එක මම. I ඉන්නවා. ඒ අනුව have been තියෙනවා. ස්ටඩි කියන්නේ හදාරනවා. මෙතනදි ස්ටඩීන් වෙනවා. ඊට පස්සේ මොකක්ද හදාරන්නේ? a computer course. කොච්චර කාලයක් තිස්සේද? අවුරුද්දක් 1 year. අවුරුද්දක් තිස්සේ for 1 year. තේරුණා නේද? ඒ වාක්‍ය අපි ගොඩනගලා තියෙන ආකාරය. ඊළඟට වෙන වාක්‍යවල වගේම අපි දැන් බලමු මේ වාක්‍ය රටාවේ තියෙන ස්වරූප මොනවද කියලා. ඉතින් අනිත් වාක්‍ය රටාවලට ස්වරූප 4ක් තිබුණා. ඇත යන ස්වරූපය, ඒකේ ප්‍රශ්නය, නැත යන ස්වරූපය සහ ඒකේ ප්‍රශ්න. අපි බලමු මේ වාක්‍ය රටාවත්. අන්න එක වාක්‍යයක්. අපි පැයක් තිස්සේ කතා කරනවා. මේක present perfect continuous වාක්‍යයක්. අපි පැයක් තිස්සේ කතා කරනවා. ඒකෙම ප්‍රශ්නය අපි පැයක් තිස්සේ කතා කරනවද? නැත යන ස්වරූපේ අපි පැයක් තිස්සේ කතා කරන්නේ නැහැ. ඒකේ ප්‍රශ්නය අපි පැයක් තිස්සේ කතා කරන්නේ නැද්ද? මේ තමයි අපි ඉගෙන ගන්න වාක්‍ය රටාවේ ස්වරූප 4. අපි දැන් බලමු මේ වාක්‍ය ඉංග්‍රීසියෙන් හදාගන්නේ කොහොමද කියලා. අන්න පළවෙනි වාක්‍යයේ තියෙනවා ඔවුන් පැයක් තිස්සේ සෙල්ලම් කරනවා. They have been playing for 1 hour. අපි මේ වාක්‍ය හදාගන්න දන්නවා. They ඔවුන් ඊළඟට have been verb එක ing playing කොච්චරක් තිස්සේද? පැයක් තිස්සේ for 1 hour. ඒකෙම ප්‍රශ්නය හදද්දී මේ have කියන වචනය අපි ඉස්සරහට අරගෙන ඇවිල්ලා ඉතුරු ටික ඒ විදිහටම තියෙනවා. අපි එහෙනම් ඒ විදිහට හදමු. Have they been playing for 1 hour. ඔවුන් පැයක් තිස්සේ සෙල්ලම් කරනවද? අපි මේ වාක්‍ය හදාගෙන තියෙන විදිය දන්නවනේ ප්‍රශ්නය. have කියන වචනේ අපි ඉස්සරහට අරගෙන එනවා. have they been playing for 1 hour. ඉතුරු ටික ඒ විදියටම තියෙනවා. ඒක තමයි ඔවුන් පැයක් තිස්සේ සෙල්ලම් කරනවද කියන ප්‍රශ්නය හදාගන්න විදිය. හරි ඔන්න ඒ වාක්‍යෙම නැත යන ස්වරූපය සිංහලෙන් ඔවුන් පැයක් තිස්සේ සෙල්ලම් කරන්නේ නැහැ. ඔවුන් පැයක් තිස්සේ සෙල්ලම් කරන්නේ නැහැ. කොහොමද? They haven't been. මේ have been කියන එක haven't been කියලා තමයි අපි සඳහන් කරන්නේ. has been තිබුණා නම් hasn't been විදියට. They haven't been playing for 1 hour. They එක have been එන්නේ නැත යන ස්වරූපය haven't been වෙනවා. එච්චරයි වෙනස් වෙන්නේ. playing for 1 hour. ඊළඟට අපිට තියෙන්නේ නැත යන ස්වරූපයේ ප්‍රශ්නය. ඔවුන් පැයක් තිස්සේ සෙල්ලම් කරන්නේ නැද්ද? ඉතින් අපි නැහැ කියන ස්වරූපය හදාගත්තේ have been, haven't been විදියට තියලා. ඉතින් මේ haven't කියන වචනය තමයි ඒකේ ප්‍රශ්නේ හදද්දී වාක්‍යේ මුලට අරගෙන එන්නේ. ඉතුරු ටික ඒ විදියටම තියෙනවා. Haven't they been playing for 1 hour? අපි වාක්‍ය ඉස්සරහට අරගෙන එන්න පුළුවන් අපිට එක වචනයක් විතරයි. එතකොට haven't කියන්නේ තනි වචනයක්නේ. haven't මුලට අරගෙන තමයි මේ වාක්‍ය හදලා තියෙන්නේ. ඔවුන් පැයක් තිස්සේ සෙල්ලම් කරන්නේ නැද්ද? Haven't they been playing for 1 hour? අපි දැන් has been කියන වාක්‍යයකුත් අරගෙන බලමු. ඇය පැයක් තිස්සේ උයනවා. එතකොට she has been cooking for 1 hour. ඇය පැයක් තිස්සේ උයනවා. ඒකම ප්‍රශ්නේ ඇය පැයක් තිස්සේ උයනවද? Has she been cooking for 1 hour? has මුලට ගත්ත ඉතුරු ටික ඒ විදිහටම තියුවා. Has she been cooking for 1 hour? ඉතින් ඒකම නැත යන ආකාරය ඇය පැයක් තිස්සේ උයන්නේ නැහැ. ඉතින් කොහොමද කියන්නේ? She hasn't been. has been, hasn't been වෙනවා. එච්චරයි වෙනස් වෙන්නේ. She hasn't been. hasn't been කියන්නේ has not been කියන එක කෙටි කරලා. She hasn't been cooking for 1 hour.
එතකොට ඒකේ ප්‍රශ්නය තමයි ඇය පැයක් තිස්සේ උයන්නේ නැද්ද? නැහැ කියන්නේ hasn't been නේ. එතනින් hasn't කියන වචනය අපි මුලට ගන්නවා. ඔයාලා නිතරම has not been කියන එක hasn't been කියලා කෙටි කරලා ගන්න. එතකොට ඔයාලට පැටලෙන්නේ නැහැ. එහෙනම් ඇය පැයක් තිස්සේ උයන්නේ නැද්ද කියලා අහන්නේ hasn't she been cooking for 1 hour? ඔයාලට තේරෙනව නේද? අන්න ඊළඟට present perfect continuous ගැන තමයි අපි කතා කරේ. ඉතින් ඒ වගේම ඔයාලා කලින් ඉගෙනගෙන තියෙනවා present continuous වාක්‍ය රටාව. ඉතින් මේ present continuous වාක්‍ය රටාවෙන් කතා කරන්නේත් අපි දැන් කරන දෙයක් ගැන. දැන් කරමින් ඉන්න දෙයක් ගැන. ඉතින් ඔයාලට මේ අද ඉගෙනගත්ත වාක්‍ය රටාවෙත් දැන් කරමින් ඉන්නවා වගේ අදහසක් දැනිලා තියෙනව නේද? ඉතින් මේ දෙක වලට පැටලෙයි කියලා තමයි මම මෙන්න මේ කොටස අරගෙන ආවේ. බලන්නකෝ උදාහරණය we are traveling කිව්වහම මේක present continuous. අපි කලින් ඉගෙන ගත්ත වාක්‍යයක්. අපි සංචාරය කරමින් ඉන්නේ දැන්. එතකොට අපි අද ඉගෙන ගත්තා we have been traveling for 2 days. ඒ වගේ වාක්‍ය. මේකේ තේරුම අපි දවස් දෙකක් පුරා සංචාරය කරනවා. ඒ කියන්නේ මේ දැනුත් සංචාරය කරනවා. එතකොට අපිට කියන්න පුළුවන් අපි දවස් දෙකක් පුරා සංචාරය කරමින් ඉන්නේ. ඉතින් මේ දෙකෙන්ම එකම අදහසක් දෙයි කියලා ඔයාලට හිතුනොත් මෙන්න මේක තමයි මේකේ වෙනස. අද ඉගෙන ගත්තේ have been traveling. ඒ විදිහේ වාක්‍යනේ. ඉතින් මේ වාක්‍යේ තේරුම තමයි අපි අතීතයේ තමයි ක්‍රියාව පටන් ගන්නෙ. අතීතේ පටන් අරන් කරගෙන ඇවිල්ලා දැනුත් කරමින් ඉන්නේ. ඉතින් මේකේ වෙනස තමයි මේ දවස් දෙකක් පුරා මාසයක් තිස්සේ දවස් දෙකක් තිස්සේ අන්න ඒ වගේ වචනයක් සඳහන් වෙනවා. ඒ කියන්නේ කාල සීමාවක් time period එකක් සඳහන් වෙනවා. ඉතින් අන්න ඒ වගේ වාක්‍ය තමයි අපි present perfect continuous වලින් කතා කරන්නේ. ඉතින් ඔයාලට මම හිතනවා මේ වාක්‍ය රටා දෙක පැටලැවිල්ලක් තිබුණා නම් දැන් ඒ ප්‍රශ්නේ විසඳෙන්න ඇති. ගොඩක් වෙලාවට මේ වාක්‍ය රටාවේ time period එකක් එහෙම නැත්නම් කාල සීමාවක් තියෙනවා. දවස් දෙකක් තිස්සේ මාසයක් තිස්සේ අවුරුද්දක් තිස්සේ අවුරුදු ගණනාවක් තිස්සේ කරගෙන ඇවිල්ලා දැනුත් කරනවා. එහෙනම් මේ වගේ තව සිංහල වාක්‍ය අරන් ඔයා මේ විදියට හදලා ප්‍රැක්ටිස් කරන්න. එතකොට ආට ඉක්මනටම මේ විදියට වාක්‍ය ගොඩනගන්න පුළුවන් වෙනවා. එහෙනම් අදට අපි ගිහිල්ලා එන්නම් අලුත් එකක් අරගෙන අපිත් එක්ක රැඳී සිටියාට thank you.